සුබදවසක් යාළුවනේ මේ තින්නේ අගල් 42 LG TV LED TV එකක් මේකට රිපයර් කරන්න බල මේ නෝ ඩිස්ප්ලේ තිබ්බේ මේ දවස්වල කොරෝනා ප්‍රශ්න නිසා පොඩ්ඩක් කඩවල ඔක්කොම වහලා නැතා බට් කළා තමයි මේක රිපයර් කරේ එහෙනම් සියලුම සත්ත්ව නිදුක් නිරෝගී වේවා කියලා ප්‍රාර්ථනා කරන අපි යන් වීඩියෝ එකට අගල් 42 ఫోల్ట్ డిస్ప్లే నే నో డిస్ప్లే ఓన్లీ సౌండ్ సౌండ్ ఏనో పింతూర ఇల్లినే බැක්ලයිට් චේන්ජ් එකක් තියෙනවා කියලා තියෙන්නේ ఇది యంత్రం పేన పిక్చర్స్ బ్యాక్ లైట్ ఈస్ గోయింగ్ లంకల వెలు ఒక టోచ్ పేన టోచ్ මේකේ පැක්ලයිට් නැති හින්දා මේකේ තියෙන පැක්ලයිට් ටික මේකට මාරු කරනවා අලුතින් ගන්න බැරි නිසා පටි අපි මේක පොඩි බයිපාස් එකක් රිපේර් එකකින් සෙට් කරනවා LED පටි සේම වුණත් අවුලක් නැත අලුතින් ගන්න බැරිසින් බයිපාස් කිරීම අපහසු අමාරු නිසා අපි අමාරු වැඩි ඉස්සෙල්ල කරමු එලෙක්ට්‍රික් ගලව ගමු backlight chimney board එක මේකේ මෙතන ප්‍රශ්න තුනක් අපි ගයින් කරලා තියෙනවා only parts
කරගන්න එහෙමයි ලයිට් පටිය තියාගන්න මගේ පවර් පැක් එකක් ගන්න දාන්න 3 පොයින්ට්ස් වලට වෝල්ටේජ් 3 පොයින්ට් වෝල්ටේජ් බලාගන්න නෙගටිව් පොසිටිව් වෝල්ටේජ් බලාගන්න 4.5 වෝල්ටේජ් මේක දැනට ගහලා තියෙනවා නැත්තම් අඩු වෝල්ටේජ් එකක් දාලා බලාගන්න ඕනේ අපි චෙක් කරමු නැත්නම් මේක LED tester උත් තියෙනවා ඒ වලින් බලන්න පුළුවන් දැන් මේකේ display එක ගලව ගන්න ඕනේ මේ තමයි dangerous මට නම් දින operation වලින් දරනම operation එක display backlight තමයි පස්සේ අපි මෙන්න මේ ෆ්‍රේම් එක පොන්නනවා පින් එක පස්සේ එතන ස්විච් එක සල්පන්න
ඔන්න ස්ක්‍රූ ටිකක් තියෙනවා. ඒ ටිකත් ඔක්කොම ගලව ගන්නවා. වටේ තියෙන වටේම තියෙන ලයින් එක තියෙන ඔක්කොම ස්ක්‍රූ ටික ගලව ගන්න ඕනේ. මේකත් ගලව ගන්න ඕනේ. මොකද මෙතන රිබන් එක පන්න ගන්න ඕනේ ඉන්ද. ඉන්නදී ඔයගොල්ලෝ එන්නේ මෙරි බන්ඩ් එක පන්න ගන්න ඕනේ. See me go on. Then me play me go on. Go on. Pass to you. Matter the again. Make me bet. Me think matter the again. Display එක කොෆ්ටුන් බේරලා ඩිස්ප්ලේ දැන් තමයි අමාරු හරිය තියෙන්නේ. මේ ටිප්ස් ගලව ගන්න. ගලවගෙන මෙතන මේ ආකාරයට මේක පන්න ගන්න. හරි පරිස්සමට කරන්න මේ කොෆ්ට් එහෙම ගැලවුනොත් අම්බෝ ඊටාම අවදානම් වැඩක්. මේක නම් මට නම් තියෙන අමාරුම වැඩේ තමයි මේක.
මේකට මේක පැත්තකින් තියලා අපි බැක්ලයිට් එක හදාගන්න. මම අර පැත්තෙන් තිබ්බ ගන්නට හේතු කළා. නමුත් මේක මේෂර් කුඩින් තියනවා නම් වඩා හොඳයි. බිඳින්නේ නැති වෙන්න සේෆ්ටිය තියන්න පුළුවන් හොඳම තැනක තියන්න ඕනේ. නැත්තම් උඩ පෙළනොත් මේක තමයි ටීවී එකේ හાર્ඩ් එක ඩිස්ප්ලේ කියන්නේ. හાર્ඩ් එක ගියොත් ඔක්කොම ඉවරයි. ඒ නිසා මේක හරියට ප්‍රෙසම් කරගන්න ඕනේ. අපි දැන් මේකේ බැක්ලයිට් එක චෙක් කරගන්න. චිකන් බෝඩ් එක එළවන්න පොඩ්ඩක්. දාලා මෙන්න මේ ක්ලිප් එක එකකින් එක පන්න ගන්න ඕනේ මේ ආකාරයට. මේ කොෆ්ට් එක ඩැමේජ් වෙනවට ඉරින්නේ ලයිපර ටික පෙමෙති ලයිට් පැටි එකයි එකයි තමයි 4 5 1 2 3 4 5 කඩේ කඩේ නතර පහය හතරට නෑ 10 ඇයිසටි 15 lights.
බෝඩ් එකටත් පින් එකක් තියෙනවා. ලබර කොමහම දරපැත්තෙන් දාන්න. ඒක ලේසි කියන ටික තද කර ගන්න ඕනේ. ලයිට් එක චෙක් කරගන්න පොඩ්ඩක් මේ පැත්තෙන්. ඩැමේජ් කරගන්න ඕනේ. සලම අපි මෙතනට එන වෝල්ටේජ් එක චෙක් කරගන්න ඕනේ හරියද කියලා එන. Voltage ඉන්නේ නැත. සලම් power board එක බලන්න ඕනේ. පේන වෙති මොකද තියෙන ජූස් ආයිටම්ස් එකක් වෝටර් ඒක දැම් මෙයා කරට මෙන්න මෙතන දරන්න තියන්න මෙතන ගල්ල කේක බලන්න ආයි ඊළඟ එක බලනවා එකත් හරි මේ වගේ පොඩ්ඩක් පළදු කරන්න this line
right. මේ ලයිට් දෙක මෙන්න මෙතන තමයි පිච්චලා තියෙන්නේ. Voltage 94 voltage with a number again. Right. Same voltage 94. Get the P. Take a marker and cut it. Then a mute. පැත්තෙන් බලා ගන්න පුළුවන් ලයිට් එකේ කන්ටැක්ට් එක කොහෙ තියෙනද මේ පාත් දෙක තමයි තියෙන්නේ දෙක පොසිටිව් නෙගටිව් Akarna positive.
Positive, negative. මෙන්න මේ ලයිට් එක ඊට මෙතනින් කරලා දානවා නෙට් එක එකයි මෙන්න මේකයි මෙතන මාක් කරලා තියෙන්නේ මේක අලුත් පටියක් දාන්න ඕනේ හරියට කරනවා නම් නමුත් මේ අවස්ථාවේ දාන්න බෑ මොකද මේ ඊළඟට කස්ටමර්ස්ට හදිස්සි මොකද කොරෝනා වෛරස් එක මේ දවස්වල දුවන නිසා කලයිපා දෙක වෙන් කරන්න ඕනේ මේ දෙක සම්බන්ධ වෙන්න බෑ රයිට් තනතේමයි මේකත් මම අයින් කරා මේ දෙක ෂෝට් වෙන්න බෑ හෙතරම් මේ සාර්ථක දෙයක් නෙමෙයි සාර්ථක නැත්තේ නැහැ මම දැන් ටීවී එකක් ප්‍රිපෙයාර් කරලා දැන් අවුරුද්දක් විතර වෙනවා තාම හැබැයි ඒක රිටර්න් ආවේ නැහැ මේ වෝල්ටේජ් එක ලයිට් වල සේම් වුණොත් ඒක ගැට් ලොක් වෙන්නේ රයිට් ඉක්මනට මේ කොරෝනා වෛරස් එක ඉවර වෙන කියලා අපි ප්‍රාර්ථනා කරමු එතකොට සියලු සත්ත්ව
මේ ආරක්ෂිරණ දුක් නිරෝගී වේදනා කියලා ප්‍රාර්ථනා කරමු. මිනිස්සු විතරක් නෙමෙයි සත්තුන්ටත්, මොකද සත්තුන්ට කරපු නිසා මිනිස්සුන්ට තමයි සබාදාමෙන් මම හිතන්නේ මේ අපූරු තෑග්ග දුන්නේ. මල්ටින් චෙක් කළ බලන්න මේ පාද දෙක සම්බන්ධ වෙනවද කියලා. කැමති විදියට පුච්චන්න පුච්චන්න පුළුවන්. මොන විදියට තියෙන පොඩි ලේයර් එකක් තියෙනවා කයින් කරන්න. මේ ආකාරයට
දෙවෙනි එක මෙතන හදාගත්ත ලයිට් එක මෙතන මේක ධනයකට ලයිට් මේක ධනයකට දෙන්න ඕනේ මෙතනින් ආය සුද්ධ කරලා මෙතන මේ පාත් එක පොඩ්ඩක් සුද්ධ කරගන්න මේක තමයි වින පාත් ඩබල් ටේප් එක ගන්න. ඉතින් ඩබල් ටේප් එක මෙතන සෙන්ටර් කරන්න ලයිට් එකට සෙන්ටර් කරන්න මේක මෙතන පාස්සර් නේ ප්‍රධාන තියන්නේ අන්තිගත් ඒ ආකාරයටම මෙතනට මෙන්න මේ කෑල්ලම කපල මෙතන කැපුවා මෙතනින් කැපුවා කෑල්ල කපලම මේ දැම මොකද නැත්තම් මේක පොඩ්ඩක් ෂෝට් එකක් ආවා පොඩ්ඩක් මෙතන ඒක නිසා ඔයා නිසා මේ කල ගියේ ඔයා සොම්නි මගේ දුවේ
ස්ටෝරේජ් මෙතන ගෙන ලයින් එක මේක නියුට්‍රල් එක ඉතල එක රෙන් ලයින් එක මෙතන දුන්නා මෙතන පොසිටිව් එක මෙතන ආයි මෙතනට එනවා මෙතන නෙගටිව් ආයි සීරියස් වෙලා ආයි මෙතනට එනවා මෙතනත් එහෙම තමයි ඒක මෙතනට එනවා පොසිටිව් එක සීරියස් වෙලා ආයි නෙගටිව් වෙනවා රයිට් මෙතන ගලව බර ටික තමගේ ටේබල් එක ලගේ ගහනවා මේ මම බයිපාස් එක කරේ මේ කොරෝනා හින්දා මේ නැත්තම් මේ බඩු ගන්න නැති හින්දා මේ ඔයගොල්ලෝ කරනවා නම් ඔය විදිහට කරන්න එපා කස්ටමර්ස්ගේ කැමැත්ත අනුව තමයි මම බයිපාස් එක කරේ අපි දැන් ප්ලග් කරලා බලමු පොඩි වැලි දෙක දෙපැත්ත දෙක දාලා ඉන්න
විපතර නැන්න ඩිස්ප්ලේ කරන්න ලේසිම ඩිස්ප්ලේ එක ඩැමේජ් වෙන්නේ කඩන ප්‍රමාණය අඩුයි මොකද අපිට තුනක් වෙන කාල වල ගන්න පුළුවන් අපිට මේ අයිටම් තියෙනවා නමුත් ඒව නැති හින්දා
දැන් නම් ටිකක් අමාරුත් එක්ක පැය ගානක් පෝල් එක බැක් ලයිට් පෝල්ට් එකක් තිබ්බේ ඔයගොල්ලන්ට පේන ඇති ලයිට් එන්නේ කරා වෙන පවර් කේස් ඩවුන් මිසින් ස්කිප් තිබුණේ නැහැ අයිපඩ් දාන්න හම්බුනේ නැහැ මොකද මේ කොරෝනා නිසා මාකට් ඔක්කොම ක්ලෝස් කරපු නිසා බයිපාස් එකක් දෙන්නේ මේ ඊළඟ වීඩියෝ එකේ හම්බුනේ මොකටම සුබ දවසක් have a nice day everyone Oh, my God.